හෙලෝ හැමෝටම අපි අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ Google සමාගමෙන් රිලීස් කරලා තියෙන ඒගොල්ලන් Google Pixel 6 කියන ඩිවයිස් එක ගැන තමයි කතා කරන්න යන්නේ. ඉතින්ම අපි ඩිවයිස් එක ගැන කතා කරන්න කලින් මේ box එක unbox කරලා බලමු. මේ පැක් එකේ මොනවද අපිට හම්බෙන්නේ කියලා ඩිවයිස් එකට අමතරව. ඉතින්ම අපිට box එකේදී ඩිවයිස් එක ගැන විස්තර ටිකක් ඉමි අංක වගේ දේවල් සහ ෆෝන් එකේ පොඩි ඡායාරූපයක් අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් ඒකේ පිටිපස්සේ තියෙන මේ සීල් එක ඉවත් කරගන්න. ඉස්සෙල්ලම අපිට බලා ගන්න පුළුවන් මේකේ අපේ ඩිවයිස් එක තමයි මුලින්ම අපිට box එක unbox කරපු ගමන් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඕගලන්ට පේන dual tone colors වලින් තියෙන colors දෙකකින් යුක්ත පිටුපසක් සහිත අපේ ඩිවයිස් එක අපිට මුලින්ම බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් USB A to USB C converter එකක් අපිට බලා ගන්න පුළුවන් අපේ ෆෝන් එකට USB device වගේ දේවල් connect කරන්න. ඊට අමතරව අපිට අපේ ෆෝන් එක device එක charge කරගන්න දෙපැත්තම type C තියෙන කේබල් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඊට අමතරව අපේ paper works අඩංගු කරලා තියෙනවා. මෙතෙන්දී අපිට quick user guide එකක් ලැබෙනවා. ඊට අමතරව අපේ sim eject tool එක බලා ගන්න පුළුවන්. ඕගොල්ලන්ට මෙතෙන්දී පොඩි විශේෂත්වයක් පේනවා. මේකෙදී අපිට power charger adapter එකක් හම්බෙන්නේ නැහැ. අපි adapter එකක් separately වෙනම after market එකක් මිලදී ගන්න සිද්ධ වෙනවා. ඊට පස්සේ අපිට මේ තියෙන පොඩි book එකේ safety information සහ warranty informations වගේ දේවල් බලා ගන්න පුළුවන්. ටිකක් වෙනස් ආකාරයේ sim eject tool එකක් තමයි අපිට මේ Google Pixel 6 device එකත් එක්ක හම්බෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා අපි සාමාන්‍යයෙන් දැකලා තියෙන device උත් එක්ක හම්බෙන ඒවා එක සමාන sim eject tool තියෙන්නේ. නමුත් මේකෙදි පොඩි වෙනසක් එක්ක අපිට ඒක බලා ගන්න පුළුවන්. device එකේ ඔය screen එක protect කරන්න පොඩි sticker එකක් තියෙනවා. අපිට ඒක අයින් කරගන්න පුළුවන්. මේ වෙද්දී මාකට් එකේ මේ device එක සාමාන්‍යයෙන් රුපියල් 1,80,000ක් සහ 1,85,000ක් වගේ අතර මුදලකට ඔයගොල්ලෝ ලබා ගන්න පුළුවන්. ඒ වගේම අපි ඔයගොල්ලන්ට මේ device එක ගැන full review එකක් ඊළඟ වීඩියෝ එකකින් ගේන බලාපොරොත්තු වෙනවා. එහෙනම් අද වීඩියෝ එකත් එක්ක එකතු වුණ හැමෝටම ස්තුතියි.